You are warmly welcome to EtOp eHub YouTube channel. ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා EtOp eHub YouTube නාලිකාවට. මොකද මේ EtOp eHub කියලා කියන්නේ? ඇත්තම ඉංග්‍රීසි භාෂාව පිළිබඳ ඉතා සරල දැනුමක්වත් නැති ඕනම කෙනෙකුට පහසුවෙන් මේ ඉංග්‍රීසි භාෂාව තමන්ගේ ප්‍රායෝගිකත්වයට ලබා ගන්න තමයි අපි මේ channel එකෙන් ඔබට උදව් කරන්නේ. එතකොට මම thumbnail එකේ සඳහන් කරලා ඇති ඉංග්‍රීසි මල පොතේ අකුරක් දන්නේ නැති අයට තමයි මෙම නාලිකාව සැකසී තියෙන්නේ කියලා. ඒ කියන්නේ අපි භාෂාව ඉගෙන ගන්නකොට මුලින් ඉඳලා හරියට දැනගත්තොත් ඉදිරියට බොහොම පහසුවෙන් ගුරුවරයෙක් නැතුව Tamanටම කරගෙන යන්න පුළුවන්. ඒ නිසා ඉතාමත් සරලයි. EtOp ඉංග්‍රීසි වල තියෙන මූලික කරුණු අපි මෙම නාලිකාව ඔස්සේ ඔබට ගෙනෙනවා. අද ලෝකයේ ප්‍රධානම භාෂාවක් වෙන ඉංග්‍රීසි භාෂාව ජාත්‍යන්තරයේ සම්බන්ධතා. ඒ කියන්නේ අපගේ ජීවිතේ සම්පූර්ණයෙන්ම අද අපි ගෙදර හිටියත් ජාත්‍යන්තරයට එකතු වෙලා තියෙනවා. ඒ කියන්නේ ගෝලීකරණය වෙලා තියෙනවා. එතකොට අපිට ඉංග්‍රීසි සල්ප හෝ දැනුමක් අවශ්‍යයි මේ ජීවිතේ ඉදිරියට ගෙනියන්න. ඒකට උදව්වක් විදිහට තමයි අපි මේ නාලිකාව ආරම්භ කරේ. එතකොට මේක මම කුඩා දරුවන් ආරම්භ කරගෙන නෙවෙයි මේක කරලා තියෙන්නේ. අපිට කුඩා කාලේ ඉංග්‍රීසි මගහැරුණු අයට තමයි මෙම නාලිකාව සකසලා තියෙන්නේ. ඒ කියන්නේ අපිට පාසලේදී එක්ක ඉගෙනීම් රටාවේ ප්‍රශ්නයක් නිසා, ගුරුවරුන්ගේ ප්‍රශ්නයක් නිසා හෝ අපි ඉංග්‍රීසි වලට තිබිච්ච බය නිසා හෝ අපි මේ භාෂාව අතහැරලා දැම්මා. නමුත් අද වෙනකොට මේක අත්‍යවශ්‍ය භාෂාවක් විදිහට හඳුන්වන්න පුළුවන්. කවුරුත් ඒක දන්නවා. එහෙනම් මේකෙදි මම ප්‍රධාන ලෙසන්ස් තුනක් කරනවා. පළවෙනි ලෙසන් තුන අනිවාර්යෙන් බලන්න. එතකොට ඔබට ලිවීමේ සහ කියවීමේ හැකියාව ඉබේම ඇති වෙනවා. ඉංග්‍රීසි භාෂාවේ ලිවීමේ සහ කියවීමේ හැකියාව ඇති වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් ප්‍රායෝගිකව මේ කොහොමද ඉංග්‍රීසි භාවිතා කරන්නේ කියන අපි වෙන වෙනම වීඩියෝස් කියනවා. ඊට අමතරව කුඩා දරුවන්ට සහ පාසල් දරුවන්ට අවශ්‍ය වෙන පාඩම් මාලා එහෙම නැත්නම් හෝම්වර්ක් ඒ වගේ දේවලුත් අපි මේ නාලිකාව ඔස්සේ ගෙන එන්න බලාපොරොත්තු වෙනවා. මූලික අරමුණ වැඩිහිටියන්ගේ දැනුම වර්ධනය කරන්න, ඒ වගේම කුඩා දරුවන්ට අවශ්‍ය හෝම්වර්ක් පාසල් පාඩම් මාලාවට අදාළව මේ නාලිකාව ඔස්සේ අපි ගෙනෙන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් මම හිතනවා මේ නාලිකාව සමග ඔබ සම එක් වේවි. ඔබගේ අදහස්, යෝජනා සහ චෝදනා සියලු දේ අපිත් එක්ක බෙදා ගන්න. අපව subscribe කරන්න, ඒ වගේම like කරන්න, ඒ වගේම යාළුවන් අතර අපගේ වීඩියෝ බෙදා ගන්න කියලා අප ඔබගෙන් ආදරෙන් ඉල්ලා සිටිනවා. අපි ඉදිරියේදී හමු වෙමු අපගේ පාඩමාලා සමග. බොහොම ස්තුතියි. ඔබ සියලු දෙනාට සුබ දවසක්.